අයිබෝන් කළ පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර්ගේ YouTube channel එකට ඉතින් මේ HTML web development series එකේ 24 වෙනි වීඩියෝ එක. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා favicons ගැන. ඒ කියන්නේ කොහොමද ඔයාගේ web page එකට favicon එකක් එහෙම නැත්නම් icon එකක් add කරගන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න නැත්නම් ඔයාලා ගිහින් බලන්න. ගොඩක් වෙලාවට web developing වලදී විශේෂයෙන්ම website එක develop කරද්දී ඔයාලට අනිවාර්යයෙන්ම වැදගත් වෙන දෙයක් තමයි favicon එකක් හැටි කරගන්න එක. ඉතින් ඒක බොහොම වැදගත් දෙයක්. ඉතින් ඒක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහින් බලන්න. right. ඉතින් අද අපි අලුත් කොටසක් කතා කරනවා. ඒ තමයි forms. HTML forms ගැන අද අපි කතා කරන්නේ. ඉතින් forms ගැන වීඩියෝස් දෙක තුනක් ඉස්සරහට සමහර වීඩියෝස් 5ක් 6ක් වෙනකම් මේ ආවි. මොකද මේකේ සම්පූර්ණ කොටස් ටික කතා කරන්න අවශ්‍යයි හින්දා. සමහර වීඩියෝස් දෙකකින් තුනකින් නවතින්න පුළුවන්. හරි, කොහොම හරි අපි අද පටන් ගන්නේ HTML forms කොටස. right. එහෙනම් අපි වැඩ පටන් ගමු. ටිකක් අද මම ඉන්න ඉන්ටර්ෆේස් එක නම් ගොඩක්ම විශේෂයි සහ ටිකක් අලුත්. මම මේ ඉන්නේ Deepin OS එකේ Linux based operating system එක. ඔයාලට මීට කලින් මතක ඇති අපි Linux series එකක් පටන් ගත්තා. ඒකෙදී අපි කතා කරේ Parrot OS එක ගැන. හැබැයි මම දැන් මේ install කරලා තින්නේ Deepin කියන OS එක. ඉතින් කලින් මම හිතා හිටියේ Parrot OS එක install කරගන්න. හැබැයි පොඩි මම හිතනවා PC එකේ ප්‍රශ්නයක් දන්නේ නැහැ. install වෙන්නේ නැති ප්‍රශ්න තිබ්බා. ඊට මම Deepin OS එක ඒ වෙනුවට install කරගත්තා. right. එහෙනම් අපි වැඩි කතා නැතුව වැඩි පටන් ගමු. අපි මුලින්ම folder එකක් හදාගෙන ඉමු desktop එකේ. මොකද වැඩ කරගන්න ලේසි වෙන හින්දා. right. මම මුලින්ම terminal එක open කරගන්නවා. terminal එකෙන් තමයි ගොඩක් වැඩ කරන්නේ. right. ඉතින් දැන් මම ඉන්නේ home directory එකකින්. දැන් මම switch වෙන්න ඕනේ desktop එකට. CD desktop. හරි, මම ඉන්නේ desktop එකේ. අපි දැන් බලුවොත් item ටික. හරි. මේ දේවල් ටික තමයි තියෙන්නේ. දැන් මට අවශ්‍යයි අලුත් folder එකක් හදාගන්න. ඉතින් මට පුළුවන් mkdir කියන code එක command එක use කරන්න. ඒත් එක්කම මේත් එක්කම දෙන්න ඕනේ මොන folder එකකට දෙන්න ඕන නමක්. මේකට දැන් හැදෙන්න ඕන අලුත් folder එකට නමක් දෙන්න ඕනේ. මම දැනට දෙන්නම් YouTube කියලා. YouTube. right. අපි දැන් බලුවොත් ls ගාලා ඔයාලා පේනවා YouTube කියලා folder එකකුත් create කරලා තියෙන්නේ. හරි. අපි දැන් මේ YouTube කියන folder එක ඇතුළට යන්න ඕනේ. ඒකින්ද මම cd YouTube කියලා දෙනවා. YouTube මේ cd කියන්නේ change directory කියන එක. right. මම දැන් YouTube කියන folder එක ඇතුළේ තමයි ඉන්නේ. දැන් මම අලුතින් file එකක් හදා ගන්න ඕනේ. අපේ web page එක හදන්න මම ඒකට touch කියන command එක use කරනවා. touch කියන command එක කරන්නේ අලුත් file එකක් create කරන එක. ඊට පස්සේ මට පුළුවන් හදන්න ඕන file එකේ නම extension එකත් එක්ක දෙන එක. touchindex.html. right. මම දැන් enter කරලා මේක run කරනවා. right. අපි දැන් බලමු ls ගහලා. අපිට වෙනවා index.html කියලා file එකක් හැදිලා තියෙනවා. අපිට desktop එකට යමු. මේවට පේන්නේ YouTube වල folder එකකුත් create වෙලා ඒ වගේම මේක ඇතුලේ index.html කියලා file එකකුත් create වෙලා තියෙන්නේ. ඉතින් අපේ වැඩේ වෙලා අවසానයි. අපි දැන් Visual Studio Code open කරගමු. මම පුළුවන් මෙහෙම මේක open කරගන්න code space dot කියලා type කරලා enter කරන්න. හරි. පුංචි වෙලාවක් යයි මේක open වෙන්න. මොකද PC එක ටිකක් slow මගේ PC specs ගොඩක් අඩුයි. ඒකින්ද චුටි වෙලාවක් ගන්න මේවා open වෙන්න. right. අපි දැන් index.html file එක open කරගමු. හරි. දැන් අපි මුලින්ම codes set එක දාගමු. basic codes ටික. දැන් අපි දෙමු HTML forms කියලා. හරි. අද අපි කතා කරන්නේ forms ගැනනේ. ඉතින් form එකක් කියන්නේ මොකක්ද? ඔයගොල්ලෝ මීට කලින් forms ඕනතරම් දැකලා තියෙයි. offline ඔයාලට සමහරවිට දැකලා තියෙයි. කොලයක් හදලා දීලා මේ form එක fill කරන්න කියලා දෙනවා. ඒ වගේම ඔයාලා online පැත්තට આવතින් ඔයාලට web pages වල වගේ තියෙනවා online forms fill කරන්න. ඉතින් අන්න ඒවා ඔයගොල්ලෝ මූලිකවම දැකලා තියෙන්නේ මොනවද? text box, ඊට පස්සේ combo box, ඊට පස්සේ අපි combo box එකට කියනවා තව select field කියලා ඔන්න මොකක්ද කියනවද මතක නැහැ. body check boxes, radio buttons වගේ ගොඩක් දේවල් ඔයගොල්ලෝ දැකලා තියෙයි. text areas
ඉතින් ඒ දේවල් කොහොමද අපේ වෙබ් පේජ් එකකට දාගන්නේ කොහොමද කියන දේ ගැන තමයි අද කතා කරන්නේ. අද සාන්ද්‍රින් ඉස්සරහට එන වීඩියෝස් වලදී. right එහෙනම් අපි ඒ වගේ ෆෝම් එකක් හදාගන්න විදිය ගැන බලමු. මුලින්ම ෆෝම් එකක් හදන්න නම් ඔයගොල්ලෝ ෆෝම් කියන ටැග් එක යූස් කරන්න ඕනේ මේකට. අපිට පුළුවන් ෆෝම් කියලා දෙන්න. right මම මේකට සම්පූර්ණයෙන් කරලා දාලා මුලින්ම ටයිප් කරන්න වැඩි ලේසියි උඩ ෆෝම් right ඉතින් වල පේනවා ක්ලෝසින් ටැග් එකත් මේකම ඇවිල්ලා තිනවා. right ඊට පස්සේ අපි ෆෝම් එක හදලා ඉවරයි. දැන් අපි මේකට අවශ්‍ය වෙන input fields buttons වගේ දේවල් add කරගන්න ඕනේ. අපිට පුළුවන් මේකට අවශ්‍ය වෙන විවිධ element add කරගන්න අපිට පුළුවන් input කියන tag එක use කරන්න. input sorry type වෙන්නේ නැද්ද මන්ද input. I think හොඳට මතක තියාගන්න මේ input කියන්නේ auto closing tag එකක්. අපිට මේකට වෙනම closing tag එකක් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක auto closing tag එකක්. හරි අපි input tag එක දාගෙන ඉවරයි. අපි දැන් මේකේ පොඩි behavior change එකක් කරන්න ඕනේ. කියන්නේ මේකේ වෙනස්කමක් කරගන්න ඕනේ. අපි මුලින්ම අර කියන්න ඕනේ input කරන්න ඕනේ. අපි දෙන්න ඕන අපිට දැන් දාගන්න අවශ්‍ය වෙන්නේ මොන වගේ field එකක්ද කියලා. දැන් මට ඕනේ input field එකක් දාගන්න ඕනේ. text field එක. ඉතින් මට පුළුවන් මේකේ type එක දෙන්න. type එක මට දෙන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මෙතන එනවා ගොඩක් input types. අර වෙන button, checkbox, color, date time මේ ගොඩාක් දේවල් එනවා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ මුලින්ම text field එකක් දාගන්න ඕනේ. ඉතින් මට පුළුවන් text කියලා දෙන්න. right text කියලා දීලා අපිට බලමු මේ run කරලා save කරලා open with live server දෙනවා. කොච්චරක් යනවා. right ඉතින් ඔයාලට පේනවා පොඩි input box එකක් ඇවිල්ලා තියෙනවා. අපි දැන් මෙතන ඕන දෙයක් type කරන්න පුළුවන්. මම දැන් මේක zoom කරලා තින්නේ. ඒක ටිකක් මෙච්චර ලොකුවට පේන්නේ. right හරි. ඉතින් මෙතන අවශ්‍ය දේවල් ඔයාලා type කරන්න පුළුවන්. අපි තවත් එකක් දාගමු. අපි මේ ඉස්සරහින් පොඩි වචනයකුත් දාගමු. first name වගේ නෑ. ඔව්. අපි name වගේ දාගමු. name. right ඉතින් අපිට name කියලා පොඩි text box එකකුත් ඇවිල්ලා තියෙනවා. ඊළඟට අපි දාගමු තව එකක් name age කියලා. මේකටත් මම use කරන්නේ input tag එකමයි. මොකද අපිට විවිධ fields එකක් add කරගන්න අවශ්‍ය වෙනවා. ඒකටයි මම මේ input tag එක use කරන්නේ. අපි type එක දෙමු. කියන්නේ මට දැන් add කරගන්න ඕනේ තවත් text field එකක්. ඉතින් මට පුළුවන් මේ වගේ input type text කියලා දෙන්න. right ඊළඟට වෙනවා මෙන්න මේ වගේ output tag ඇවිල්ලා තියෙනවා. මෙන්න දැන් මේ දෙකම වෙලා තියෙන එකම line එකේ. මොකද අපි දැන් මෙතන line break එකක් දාගෙන නැහැ. line break එකක් දා ගන්නවා අඩුවා br/ කියලා br tag එක දෙන්න break tag එක. හරි මේක මෙහෙම දාලා දැන් මට මම save කරලා run කළා බලුවා. ඉතින් අර වෙනවා මේ වගේ output එකක් ඇවිල්ලා තියෙනවා. අවශ්‍ය දේ type කරන්න පුළුවන් දැන් මෙතන. right හරි අපි දැන් බලමු කොහොමද button එකක් මේකට add කරගන්නේ කියලා. button එකක් add කරගන්නත් බොහොම සරලයි. මම ඔක්කොම කලින් break tag එකක් දාගන්න. හරි ඊළඟට දැන් අපිට අවශ්‍ය වෙන්නේ button එකක් add කරගන්නනේ. button එකක් add කරනකොට පුළුවන් input tag එකම use කරන්න. type එක අපිට දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට submit button එකක් තමයි දැන් add කරන්න යන්නේ. ඒ කියන්නේ අපි දැන් මේ මෙතන data fill කරලා submit දුන්නාට පස්සේ මේ form එක fill වෙලා එයාලට data submit වෙන්න ඕනේ. ඉතින් අන්න ඒක තමයි මේ submit button එක use කරන්නේ. ඉතින් ඔයාලට පේනවා submit කියලා button එකකුත් මෙතන ඇවිල්ලා තියෙනවා. මේ වගේ. ඉතින් අපි දැන් මේ click කරොත් මේක උඩ refresh වෙනවා. refresh වලට මුකුත් වෙන්නේ නැහැ. මොකද අපි මේකේ PHP code එකක් වගේ එහෙම මුකුත් ලියලා නැහැ. ඒකින් දැන් මෙතන කිසි දෙයක් වෙන්නේ නැත්තේ. දැන් ඔයාලට පේනවා මෙතන submit කියලා තමයි වෙන්නන්නේ. sorry submit කියලා දැන් මෙතන text එක වෙන්නන්නේ. එහෙම නැතුව ඔයාලට අවශ්‍යයි වෙන මොකක් හරි text එකක් දාගන්න. හිතන්න login වගේ
login වගේ ටෙක්ස්ට් එකක් දාගන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලෝ පුළුවන් මෙන්න මෙතන කෝඩ් එකට ඇවිල්ලා අර පුළුවන් මෙතන value කියන attribute එක දෙන්න. මේක ඇතුලේ දෙන්න පුළුවන් login කියලා. right. ඒවල වෙනවා login කියලා ටෙක්ස්ට් එක මාරු වුණා. ඉතින් අපි සරලව අද කතා කරන්නේ මේක ගැන විතරයි. ටෙක්ස්ට් බොක්ස් ගැන, ටෙක්ස්ට් ෆීල්ඩ් එක ගැන විතරයි අපි කතා කරන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී තවත් අපි දැක්කනේ මෙතන ටෙක්ස්ට් වෙනුවට යූස් කරන්න පුළුවන් තවත් ගොඩාක් ඔප්ෂන්ස්. අපි ඒවා ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. ඒ වගේම අපි අපි වීඩියෝ ඉස්සරහ කතා කරමු. දැන් ඔක්කොම ඉතින් ඒකේ රහණ තියෙනවා. රයිට්. ඉතින් අපි දැන් කතා කරන්නේ මේ කොටස ගැන විතරයි. ඉතින් මම හිතනවා මේ ෆෝම්ස් කොටස මේ කොටස පොඩ්ඩක් තේරෙන්නේ නැති කියලා. ඉතින් ගොඩක් අමාරු දෙයක් නෙවෙයි මේ කතා කරේ. ඉන්පුට් ෆීල්ඩ් එකක් දාගන්න විදිය කතා කරා. ඒ වගේම බටන් එකක් දාගන්න විදිය ගැන කතා කරා. ඔයාලට මේ ඉන්පුට් ටැග් එක වෙනුවට ඉන්පුට් සබ්මිට් මෙන්න මේ කොටස වෙනුවට ඔයාලට පුළුවන් බටන් කියලා වෙනම ටැග් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් බටන් කියන ටැග් එකම යූස් කරන්න. බටන්. ඉතින් මෙතන ඔයාලට පුළුවන් මෙන්න මේ ටැග්ස් දෙක අතර මේ ඕපනින් සහ ක්ලෝසින් ටැග් දෙක අතර ඔයාලට පුළුවන් මේකට දෙන්න අවශ්‍ය ටෙක්ස්ට් එක දෙන්න. දැන් මෙතන ලොගින් බලන්න. ඉතින් ඔයාලට පේනවා මේකේ appearance එකේ කිසිම වෙනසක් වෙලා නැහැ. appearance එකේ කිව්වේ මේ බටන් එකේ කිසිම වෙනසක් වෙලා නැහැ. හැබැයි අලුතෙන් බටන් එකක් නම් ඇඩ් වෙලා තියෙනවා ටිකක් වෙනස් විදිහකට. කලින් අපි බටන් එක ඇඩ් කරේ input tag එකෙන්. මෙතෙන්ද අපි බටන් එක ඇඩ් කරේ button කියන tag එකෙන්. right. ඉතින් මම හිතනවා මේ කොටස තේරෙන්නේ නැති කියලා ඔයගොල්ලන්ට. අපිට නම් මේකේ type එක වෙනස් කරන්න. දැන් type දීලා බලුවදී ඔයාලට වෙනවා බටන් වර්ග තුනක් එනවා. normal බටන් එක එකක්. ඊට පස්සේ දෙවෙනි එක menu බටන් එකක්, තුන්වෙනි එක reset බටන් එක, හතරවෙනි එක submit බටන් එක. ඉතින් අපි මේ වගේ ඉස්සරහට කතා කරමු. ඔයාලා submit බටන් එක ගැන නම් දැනටම idea එකක් ඇතිනේ. form එකේ data submit කරන්න අපි submit බටන් එක use කරනවා. reset එක දාලා බලමු පොඩ්ඩක්. right. අපි දැන් මේක data fill කරනවා. නැකද? අපි එකට තව බටන් එකක් දාගමු. වැඩි දේශනේ තුල. හරි. මම මේක රීසෙට් වෙනුවට දෙන්නම් සබ්මිට් කියලා. අපි ලොගින් වෙනකොට මේක දෙමු රීසෙට් කියලා. රයිට්. හරි දැන් ඔයාලට පේනවා බටන් දෙකක් මේ විතර ඇවිල්ලා තිනවා රීසෙට් සහ ලොගින් කියලා. ලොගින් එක දුන්නාට පස්සේ මේක ලොක් වෙනවා. රීසෙට් දුන්නාට පස්සේ මේකේ තියෙන data clear වෙනවා. අපි දැන් බලමු මේක ටර්මිනල් ටයිප් කරලා මේ බටන් එක ක්ලික් කරලා බලමු රීසෙට්. එතකොට පේනවා මේකේ data සම්පූර්ණයෙන්ම clear වෙලා යනවා. ඉතින් රීසෙට් බටන් එකේ වැඩේ එක තමයි අපි මේ රීසෙට් බටන් එක ක්ලික් කරගාම මේකේ තියෙන data auto clear වෙනවා. ඒක තමයි රීසෙට් බටන් එකෙන් වෙන කාර්යය. අපි රීසෙට් බටන් එක දැම්මේ මෙන්න මේ විදිහට button type reset. මේ වගේ තව බටන් වර්ග හතරක් තියෙනවා. ඉතින් අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. දැන් බටන් වර්ග දෙකක් වෙන ඔයගොල්ලෝ දන්නවා. submit බටන් එක සහ reset බටන් එක ගැන ඔයගොල්ලෝ දැනටම දන්නවා. ඉතින් තව දෙයක් ගැන විතර කතා කරන්න අපි ඉස්සරහට කතා කරමු. right. ඉතින් අපි බොහොම සරල දෙයක් ගැන කතා කරේ forms ගැන. බොහොම පුංචි දෙයක් ගැන input field ගැන කතා කරා, button ගැන කතා කරා. එහෙනම් අපි ඊළඟ ටිකෙන් කතා කරමු HTML forms ගැන තවදුරටත් වැඩිපුර කතා කරමු. මේ ඇතුලේ data pass කරන්නේ කොහොමද, data එළියට ගන්නේ කොහොමද, මේ වගේ දේවල් ගැන අපි ඊළඟ වීඩියෝ එකේදී වගේම තවත් ඉස්සරහට වීඩියෝස් වලදී කතා කරමු. ඉතින් වීඩියෝ කොහොමද නම් අනිවාර්ය like එක දාන්න මතක කරන්න තිබා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් වීඩියෝස් ගැන share කරන්න. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.